පහුගිය වීඩියෝ එකක මම ඔයාලට ගෙනාවා ඔයිල් পেইන්ට් ගැන. ඉතින් ඔයිල් পেইන්ට් නැත්නම් මෙන්න මේ තෙල් සායම් මාධ්‍ය ගැන. අපි හැමෝම දන්නවා මේ මාධ්‍ය මොන වගේද කියලා. ඉතින් ඔයා දැනටමත් මේ වීඩියෝ එක බලලා නැත්නම් තෙල් සායම් මාධ්‍ය වලට අපිට ඕන කරන්නේ අපිට පාවිච්චි කරන්න බිගින කෙනෙක්ට ඕන කරන්නේ මොනවද කියලා දැනගන්න ඕන නම් මෙන්න මෙතන ලින්ක් එකට යන්න. ඒකෙන් ඔයාට ඒ හා සම්බන්ධව තියෙන ගොඩක් දේවල් දැනගන්න පුළුවන්. මේ මීඩියම් එක ගැන තියෙන ගොඩාක්ම දේවල් දැනගන්න පුළුවන්. මම පහුගිය වීඩියෝ එකකින් තව කරා මේ තෙල් සායම් ගැන. ඒ කියන්නේ මෙන්න මේ পেইන්ට් ටියුබ් ගැන. ඒ වීඩියෝ එකත් ඔයා තාම බැලුවේ නැත්නම් ඉක්මනටම ගිහිල්ලා ඒක බලලා එන්න. මොකද ඒක මෙතෙන්ට ඕන වෙන්න පුළුවන්. ඒ වීඩියෝ එකේ කාඩ් එකත් මම මෙන්න මෙතනින් දාලා තියන්නම්. ඉතින් අද මම ඔයාලට මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඔයිල් পেইන්ට්ස් දිය කරන්න මොන විදියටද කියලා කතා කරන්න. ඉස්සරවලාම කියන්න ඕන අද මම කතා කරන්නේ බේසික් කාරණා ටිකක්. මේ ලෝකේ තියෙන හැම දෙයක් ගැනම නෙමෙයි, හැම මෙටීරියල් එකක් හැම මීඩියම් එකක්ම ගැන නෙමෙයි මම කතා කරන්නේ අද. බේසිකලි ඔයාට ඔයිල් পেইන්ට්ස් ඩිලූට් කරන්න නැත්නම් දිය කරන්න නැත්නම් තුනී කරන්න පාවිච්චි කරන්න තියෙන මීඩියම්ස් ගැන. ප්‍රධාන වශයෙන්ම මගේ වීඩියෝස් දිගටම බලපු කෙනෙක් නම් ඔයා දැනටමත් දන්නවා ඔයිල් পেইන්ට්ස් හැදිලා තියෙන්නේ මොන විදියටද කියලා. ඉතින් මේක හැදිලා තියෙන්නේ බේසිකලි පිග්මන්ට් සහ ඔයිල් විශේෂයක් එකතු කරලා. ගොඩක් වෙලාවට මම කියලා තියෙනවා මේකට එකතු කරන්නේ ලින්සීඩ් ඔයිල් එක. ඉතින් අපි මුලින්ම බලමු ඇයි අපි මේ තෙල් සායම් මේ විදිහට ඩිලූට් කරන්නේ දිය කරන්නේ කියලා. ප්‍රධාන වශයෙන් අපිට තෙල් සායම් පාවිච්චි කරන්න පුළුවන් අමුවෙන්ම. ඒ කියන්නේ කිසිම ආකාරයකට දිය කිරීමක් සිද්ධ නොකර අපිට තනිකරම තෙල් සායම් පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් අපිට මෙන්න මේ තෙල් සායම් දිය කරන්න හේතු ගොඩක් තියෙනවා. එකක් තමයි සමහර තෙල් සායම් වර්ග සමහර පිග්මන්ට් වලට අනුව සමහර තෙල් සායම් ट्यूब ऐतुले गुडा गणकामकिन दिए थिंक अभी समहार वेलावट मेक पिंसले तीन ब्रिजिल कंट्रोल करान बेरगो यानवा अन्न ए निशा अपीट कंट्रोल कर लेस्यू एन अभी तेलसायाम तुनी कर गनी मेकट लक करनवा इवागे मत मै ओया दानवा तेलसायाम मीडियम मेक गुडा खालनवा वेल इन ए निशा අපිට සිද්ධ වෙනවා වියලීම පාලනය කරගන්න. මෙන්න මේ වියලීම පාලනය කර ගැනීම සඳහාත් අපි අපේ තෙල් සායම් ටික මේ විදියට දිය කර ගැනීමකට භාජනය කරලා තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම තමයි තෙල් සායම් චිත්‍රයක් අඳිනකොට ඇඳට පස්සේ ඔයාගේ තෙල් සායම් චිත්‍රය ඉරිතැලීමකට ලක් වෙන්න පුළුවන්. අන්න ඒක වළක්වා ගන්නත් යම්කිසි ටෙක්නික් පාවිච්චි කරලා මේ විදියට දිය කරගනිපු পেইන්ට්ස් අපි පාවිච්චි කරනවා. සමහර අය කැමති ගොඩක් වෙලාවට මැට් ෆිනිෂ් එකක් තියෙන චිත්‍රයකට, සමහර කට්ටිය කැමති ග්ලොසි ෆිනිෂ් එකක් තියෙන චිත්‍රයකට. ඉතින් ඔන්න ඔය කාරණාවලටත් අපි මෙන්න මේ දිය කිර ගැනීමක් කරගන්නවා අපේ পেইන්ට් එක. ඉතින් සමහර මීඩියම්ස් වලින් අපි දිය කරාට පස්සේ ඒ මීඩියම් එක මැට් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි සමහර මීඩියම්ස් වලින් දිය කරාට පස්සේ পেইන්ට් එක ග්ලොසි වෙන්න පුළුවන්. තෙල් සායම් දිය කරන්න අපි ප්‍රධාන වශයෙන් ඔයිල් වර්ග පාවිච්චි කරනවා. ඒ වගේම තමයි සමහර සෝල්වන්ට් වර්ග පාවිච්චි කරනවා, මිනරල් ස්පිරිට්ස් පාවිච්චි කරනවා. ඉතින් මුලින්ම මම කියන්නම් මේක තෙල් සායම් නිසා අපිට දිය කරන්න ප්‍රධාන වශයෙන් තෙල් වර්ග දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. පළවෙනි එක තමයි ලින්සීඩ් ඔයිල් එක. ඔයා දැනටමත් දන්නවා ඔයිල් পেইන්ට් ටියුබ් එකක් ඇතුලේ ගොඩක් වෙලාවට තියෙන ලින්සීඩ් ඔයිල් එක. ඒ නිසා අපිට ලින්සීඩ් ඔයිල් පාවිච්චි කරන්න පුළුවන්. තව ටිකක් මේ පිග්මන්ට් එකේ තියෙන සැරගතිය බාල කරගන්න. ඒ කියන්නේ සමහර පිග්මන්ට් තියෙන චුට්ටක් අවලං කරත් ඇති ගොඩාක් ලොකු කලර් එකක් එනවා. ඉතින් ඒ කලර් එක පාලනය කරගන්න අපිට ලින්සීඩ් ඔයිල් වල නැවත කවලං කරලා ඒක තුනී කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි තව පාවිච්චි කරනවා ටර්පන්ටයින් එක. ඉතින් ටර්පන්ටයින් වලට පුළුවන් තව දුරටත් මේක සුමටව, ඒ කියන්නේ ලින්සීඩ් ඔයිල් එකේ අපි දිය කරගත්තොත් ගොඩක් වෙලාවට හැදෙන්නේ උකු ද්‍රාවණයක්. හැබැයි අපි ටර්පන්ටයින් වල දිය කරගත්තට පස්සේ අපිට තුනි වතුර වගේ ද්‍රාවණයක් අපිට හදා ගන්නත් පුළුවන්. ඒ කියන්නේ ගොඩාක්ම තුනි කරගන්න ඕන වුණාම අපි පාවිච්චි කරන්නේ ටර්පන්ටයින්. ඉතින් අපි මෙතෙන්දි පාවිච්චි කරන්නේ ඔය ඔයාට හાર્ඩ්වෙයාර් ස්ටෝර්ස් වල ගන්න තියෙන ටර්පන්ටයින් එක නෙමෙයි. ඒක ඇවිල්ලා මිනරල් ස්පිරිට් එකක් ස්පිරිට් එකක් කියන්නත් බෑ ඒක. ඒක මිනරල් සොල්වන්ට් එකක්. ඉතින් ඒ සොල්වන්ට් එක
ඒ සෙල්ලොන්ට එකත් අපි පාවිච්චි කරන වෙන වෙන කාරණාවලට අඳින්න පාවිච්චි කරන වෙලාවල් තියෙනවා ඇත්තටම. ඉතින් අපි මෙතෙන්දි පාවිච්චි කරන ටර්පන්ටයින් එක වෙන්නේ වෙජිටබල් ටර්පන්ටයින් එක නැත්නම් ආටිස්ට් ටර්පන්ටයින් එක. මේ ටර්පන්ටයින් හදන්න විවිධාකාරයේ වෙජිටබල්ස් පාවිච්චි කරනවා ගොඩක් වෙලාවට මේකට පාවිච්චි කරන අර්තාපල්. ඉතින් ඒ විදිහට තමයි ටර්පන්ටයින්ස් හදන්නේ. ඉතින් ඔය දේවල් ඔය නැචරල් ඉන්ග්‍රීඩියන්ස් තමයි අපිට ඕන කරන්නේ ඔයිල් පේන්ටින් එකක් අඳින්න. ඒ වගේම තමයි සන්ෆ්ලවර් ඔයිල් සූර්යකාන්ත තෙල් පාව පාවිච්චි කරනවා අපි එදිනෙදා වැඩවලට මෙන්න මේ තෙල් සායම් චිත්‍ර අඳින්න. මීට අමතරව මොඩර්න් ඔයිල් වර්ග මොඩර්න් රෙසින් වර්ග තියෙනවා. ඉතින් ඇල්කයිඩ් වගේ එකක් ගන්න පුළුවන් නැත්නම් ලික්වින් ලික්වින් ඔරිජිනල් එක ලික්වින් ඉන්පාස්ටෝ එක ඒ වගේම ගැම්සෝල් කියන ඒ මිනරල් ස්පිරිට් එක ගැම්ලින් සමාගමෙන් ඉදිරිපත් කරලා තියෙන්නේ හાર્ඩ්වෙයාර් එකේ ගන්න තියෙන ටර්පන්ටයින් එක අපිට ගන්න පුළුවන් ඒ වගේම තමයි ඩමා වානිෂ් එකත් පාවිච්චි කරන්න පුළුවන් අපේ පේන්ට් එක ඩිලූට් කරගන්න ඉතින් දැන් මෙතන වැඩේ තියෙන්නේ දැන් මේ දේවල් ගැන අපි ටිකක් දැනගන්න ඕනනේ අපිට අපි ඔයිල් වර්ගයක් පාවිච්චි කරනකොට ඇත්තම ඩිලූට් වෙනවා ඔයිල් එකත් එක්ක දිය වෙලා කවලම් වෙලා තමයි එන්නේ හැබැයි අපි මිනරල් ස්පිරිට් එකක් නැත්නම් ටර්පන්ටයින් එකක් පාවිච්චි කරනකොට මේ අපේ පේන්ට් එකේ තියෙන ඔයිල් එක බ්‍රේක් ඩවුන් වෙලා ඒ ඔයිල් එක කැලි කැලි වලට කැඩිලා ඒක සම්පූර්ණයෙන්ම දිය වෙලා යනවා අපේ සොල්වන්ට් එක ඇතුලේ ඒ නිසා සොල්වන්ට්ස් ගොඩක් වෙලාවට චිත්‍රවල උඩින්ම තියෙන ලේයර්ස් අපි අන්තිමට අඳින ලේයර්ස් අඳින්න පාවිච්චි කරන්නේ නැහැ මොකද කාලයක් තිස්සේ ඒකේ තියෙන කලර් එක ඩෙඩ් වෙලා යන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි ඒ නිසා අපි මේ දේවල් පාවිච්චි කරන්නේ නැහැ උඩටම ඉතින් මම කලින් වතාවක කිව්වනේ අපිට මේ වියලීම පාලනයට මේ දේවල් අපි පාවිච්චි කරන්න පුළුවන් කියලා ඉතින් අපි බලමු ටිකක් මෙන්න මේ වියලීම කොහොමද වියලීම වගේ මතු පිට ස්වභාවය මේ අපි පාවිච්චි කරන මෙන්න මේ කියන මේ ඔයිල් වර්ග මේ කිමිකල් වර්ග එතකොට මේ සොල්වන්ට්ස් වර්ග පාවිච්චි කරාට පස්සේ මොන විදියටද තියෙන්නේ කියලා අපිට මුලින්ම ගන්න පුළුවන් වෙජිටබල් ටර්පන්ටයින් එක වෙජිටබල් ටර්පන්ටයින් එක ගත්තට පස්සේ වෙජිටබල් ටර්පන්ටයින් එකේ තියෙන්නේ ඒකෙන් ඩිලූට් කරපු පේන්ට් එකෙන් අපි අnder පස්සේ තියෙන මැට් ෆිනිෂ් එකක් ඒ වගේම තමයි ෆාස්ට් ඩ්‍රයින් ඒ කියන්නේ ගොඩක් වෙලාවට දවස් එකහමාරක් දෙකක් වගේ කාලයක් ඇතුළත වියලීමකට භාජනය වෙනවා මෙන්න මේ ටර්පන්ටයින් වලින් අඳපු චිත්‍රයක් සමහර වෙලට ඔයා ඉන්න පළාතත් එක දවසකින් වේලෙන්න උනත් පුළුවන් ඒ වගේම තමයි සොල්වන්ට් වර්ග ඒ කියන්නේ අපි හાર્ඩ්වෙයාර් එකෙන් ගන්න මිනරල් ටර්පන්ටයින් එක අපි ඒක ගත්තොත් ඒකත් ෆාස්ට් ඩ්‍රයින් මැට් ෆිනිෂ් එකක් ඒකත් සාමාන්‍යයෙන් ඒකෙන් ඇඳලා පස්සේ ඒත් අර වගේම කාලයක් තමයි අපිට අරන් දෙන්නේ හැබැයි අර අඳිද්දී අපිට තියෙන දේක් තමයි ඒක අර මෝටර් කලර් වගේ සම්පූර්ණයෙන්ම ඔයිල් එක බ්‍රේක් ඩවුන් වෙලා අමුතු ගතියක් එනවා අතට. ඉතින් අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් වෙලාවට ඔය ලයින්ස් වගේ දේවල් අඳිනකොට ඔය පින්සලට කන්ට්‍රෝල් කරගන්න ලේසි වෙන්න සේබල් පින්සල් වලට කන්ට්‍රෝල් කරගන්න ලේසි වෙන්න පාවිච්චි කරන්න. ඊට පස්සේ අපි කතා කරමු ලින්සීඩ් ඔයිල් ගැන. ලින්සීඩ් ඔයිල් තමයි ප්‍රධාන වශයෙන්ම අපේ චිත්‍රයක් අඳින්න අපි පාවිච්චි කරන්නේ. ලින්සීඩ් ඔයිල් කියන්නේ ස්ලෝ ඩ්‍රයින් ඒ වගේම තමයි ග්ලොසි ෆිනිෂ් එකක් තියෙන මීඩියම් එකක්. මොකද ලින්සීඩ් තමයි හරියටම ගැලපෙන්නේ මේක ඩිලූට් කරන්න හේතුව තමයි ලින්සීඩ් තමයි ගොඩක් වෙලාවට පේන්ට් එක ඇතුලේ තියෙන්නේත් පේන්ට් එක කවලම් කරලා තියෙන පේන්ට් එක හදලා තියෙන ලින්සීඩ් එක එකතු කරලා වෙන්න පුළුවන්. 90%ක් විතර පේන්ට් වර්ග ලින්සීඩ් එක තමයි හදන්නේ. ඉතින් ඒ නිසා ලින්සීඩ් බෙස්ට් ඔප්ෂන් එක වෙනවා. මේවා කවලම් කරන්න බෙස්ට් කියන්නේ ගැලපෙන එක. චිත්‍රයක් අඳින්දී ගැලපෙන දේවල් තව ගොඩක් තියෙනවා. හැබැයි පේන්ට් එකට හරියටම සෙට් වෙන එක තමයි ලින්සීඩ් ඔයිල් කියලා කියන්නේ. ලින්සීඩ් ඔයිල් උත් අපිට විවිධාකාරයෙන් වෙළඳ පොලේ ගන්න තියෙනවා. අපිට ගන්න පුළුවන් පියුරිෆයිඩ් ලින්සීඩ් ඔයිල්, ඒ වගේම ඒ කියන්නේ පිරිසිදු කරපු ලින්සීඩ් ඔයිල් වර්ග. ඒ වගේම තමයි රිෆයින්ඩ් ලින්සීඩ් ඔයිල් වර්ග ගන්න පුළුවන්. ඒ වගේම තමයි අමුවෙන්ම තියෙන ලින්සීඩ් ඔයිල් එක ගන්නත් පුළුවන්. ඒ කියන්නේ ඒක පිරිසිදු අඩුයි, ඒක ගොඩාක්ම ඩාක් කලර් එකක් තමයි තියෙන්නේ. හැබැයි පියුරිෆයිඩ් කරලා ඒ විදිහට හදාගන්න පුළුවන් සිඩ් ඔයිල් එකක් අපි ගත්තොත් ඒක ගොඩක්ම අර සුදු පැහැයට හුරු ගතියක් අවර්ණ වර්ණ ගතියක් තියෙනවා ලා කහ පාටක් එක්ක. ඒ වගේම තමයි තව ස්ටෑන්ඩ් ලින්සීඩ් ඔයිල් කියලා එකක් තියෙනවා මී පැණි වගේ ගොඩක්ම උකු ලින්සීඩ් ඔයිල් එකක් ඒක ඔයාට මිලදී ගන්න පුළුවන්. ඒ වගේ ලින්සීඩ් ඔයිල් එකක් ඒ කියන්නේ ඒක අර පොලිමරයිස්ඩ් වෙන්න දීලා තියෙන්නේ වෙන්න දීලා බාගෙට පොලිමරයිස්ඩ් වුණාට පස්සේ තමයි ඒක බෝතල් කරලා අපිට එන්නේ. එතකොට ඒකේ වියලීමේ වේගය චුට්ටක් වැඩි. ඒ වගේම තමයි ගොඩක් උකුයි. ඒ නිසා අර
පිග්මන්ට් ප්‍රමාණය අඩු වෙනවා හැබැයි thickness එකේ විදිහටම තියෙනවා ඒ linseed oil එක අපි භාවිත කරනකොට ඊට පස්සේ අපි liquin එකක් වගේ දෙයක් ගත්තොත් winds and newton ලගේ liquin වගේ resin එකක් ගත්තොත් liquin වගේ resin එකක් ඒක fast drying ගොඩක් වේගෙන් වේලෙනවා සාමාන්‍ය එක රැයකදී overnight dry වෙලා තියෙන්න පුළුවන් ඔයාගේ paint එක ඉතින් ඒ වගේ දේවල් අද කාලේ වෙනකොට ගොඩාක් ආටිස්ලා ලික්වින් වගේ දේවල් පාවිච්චි කරනවා. ඉතින් ලංකාවේදී නම් අපිට මිල දරා ගන්න පොඩ්ඩක් අමාරුයි. ඒ වගේම අපි කතා කරමු ඩමා වානිෂ් ගැන. ඩමා වානිෂ් එකත් අපිට පුළුවන් පාවිච්චි කරන්න. හැබැයි ඩමා වානිෂ් එකෙන් ඇඳලා පස්සේ ඒක ගොඩක් වේලුණාට පස්සේ ඩමා වානිෂ් එක උඩ ග්ලේස් වෙන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි ඒක ග්ලොස් ෆිනිෂ් එකක් තියෙන. හැබැයි ගොඩක් වේගෙන් වේලෙනවා. ඩමා වානිෂ් එක පින් වගේම නැතත් ඒ වගේ යම්කිසි දුරකට වේලීමේ ශීඝ්‍රතාවයක් පෙන්වන ඩමා වානිෂ් එක. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට පේන්ට් එක දිය කරන්න පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඒවයි තියෙන ගුණාගුණත් ඒ විදිහටම තමයි තියෙන්නේ. පේන්ටින් එකක් කරාට පස්සේ මම කිව්වා ගොඩක් වෙලාවට මේක ඉරිතැලීමකට ලක් වෙන්න පුළුවන්. ඉතින් ඒ සම්බන්ධව මම නුදුරේදිම වීඩියෝ එකක් කරනවා ඉරිතැලෙන්නේ නැති වෙන්නේ ඉරිතැලීම ගොඩාක්ම අවම වෙන විදිහට කොහොමද ඔයාගේ ඔයිල් පේන්ට් පේන්ටින් එක ෆිනිෂ් කරගන්නේ කියන කාරණාව මම ඩීටේල් ඇතුව කියන්නම්. මොකද මේ දවස්වල අපේ ආණ්ඩුව අපිට ආතල් සපයන නිසා අපිට බොහොම අමාරුයි මේ වීඩියෝ එකක් හදාගන්න. දැන් අද ඔයාට මේ වීඩියෝ එක මම දාන්න ගියත් මේක ගොඩක් පරක්කු වෙයි. මම පුළුවන් තරම් ඉක්මනටම මේක දාන්න බලනවා. හැබැයි මේ ආතල් එක දිග වැඩි නිසා දවල්ට කරන්ට් එක නැහැ, රැයට කරන්ට් එක නැහැ. ඉතින් රෙන්ඩර් කරගන්න බෑ. මහ රෑ රෙන්ඩර් වෙන්න දාලා තියන්න ඕන. ඉතින් මේ ප්‍රශ්න නිසා මොකද අපි චිත්‍ර රඳින වැඩ කටයුතු කරගන්න ඕන නිසා ඔයාලට මේ දාන වීඩියෝස් ගොඩක් වෙලාවට පරක්කු වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගෙන් ඇත්තටම මගේ ෆෑන් බේස් එකෙන් මම ඇත්තටම සොරි කියලා කියන්න කැමති මේ තියෙන විකාරෙත් එක්ක. ඉතින් අදට අපේ මෙන්න මේ මීඩියම්ස් ගැන කරපු වීඩියෝ එක ඉවරයි. ඔයාට මොකක් හරි තව ප්‍රශ්නයක් ගැටලුවක් මොකක්ම හරි දෙයක් තියෙනවා නම් පල්ලෙයා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔයා දාන ඕනම ප්‍රශ්නයකට අනිවාර්යයෙන්ම මම උත්තර දෙනවා. කෙටි උත්තරයක් වෙන්න පුළුවන්. ඉතින් ඒක හැබැයි තව දුරටත් ඕන්න එතනින් පල්ලෙයා කමෙන්ට් එකක් දාලා තියන්න. මම දිගින් දිගටම පුළුවන් තරම් ඔයාලට උත්තර දෙනවා. බැරි වෙනකන් උත්තර දෙනවා. මේ වීඩියෝ කොහොඳයි කියලා හිතනවා නම් ඔයාගේ ඔයිල් පේන්ස් වලට එන්න ඉන්න යාළුවන්ට දැනගන්නත් එක්ක ඔයාගේ සෝෂල් මීඩියා වල මේ වීඩියෝ එක ෂෙයා කරන්න පුළුවන්. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඉක්මනටම ගිහලා subscribe කරගන්න. ඒ වගේම තමයි subscribe කරාට පස්සේ එහා පැත්තෙන් එන bell notification එක all දාලා තියාගන්න. එහෙම කරොත් විතරයි ඔයාට මගේ වීඩියෝ එකක් දාපු ගමන්ම බලා ගන්න පුළුවන් වෙන්නේ. නැත්නම් ඉතින් ඔයේ අර මේ YouTube එකේ උඩටයි පල්ලෙහාටයි යනකම් ඉඳලා පෙවුනොත් තමයි. තව වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ගිහිල්ලා ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි දැනට මගේ channel එක ඇතුලේ මම ගොඩාක් videos කරලා තිනවා. මම හිතන්නේ වීඩියෝ ගණනලත් නැහැ හරියට වීඩියෝ 150කට 200කට කිට්ටු වෙන ප්‍රමාණයක් මම වීඩියෝස් කරලා තියෙනවා. ඒක ඇතුලේ ඔයාලට time lapse videos ඒ වගේම තමයි මම අඳින චිත්‍රවල lessons ඒ වගේම ඇඳපු විදිය එතකොට මේ වගේ ඩිස්ක්‍රිප්ෂනල් වීඩියෝ එතකොට ඔයාට දැනගන්න ටිප්ස් ඇන් ට්‍රික්ස් ඒ වගේම තමයි සමහර මෙටීරියල්ස් වර්ග රිවිව් කරපු රිවිව්ඩ් වීඩියෝස් ගොඩක් දේවල් ඔයාට බලා ගන්න පුළුවන් මගේ channel එක ඇතුලේ. දැම්මම ගිහිල්ලා ඒවා බලන්න යන්න. ඔයාගේ YouTube එකට ගිහලා search එකේ search කරන්න AL කලාකාරයා කියලා. AL කලාකාරයා කියලා search කරලා ඔයාට පුළුවන් එතනින් එහෙම්මම ගිහිල්ලා මගේ channel එකට යන්න. පළවෙනි channel එකේ නේ. ඒ වගේම තමයි නේ. එහෙම search උන් නැතුනො මගේ නම ගහන්න ජනිත් වීරවර්ණ කියලා. ඊට පස්සේ ඔයාට පුළුවන් මගේ channel එක search කරගන්න. search කරලා ඔයාට මගේ channel එකට ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙනම් එන්න කියලා ආරාධනා කරනවා channel එකට. ඒක මම දැන් යන්න යනවා. අපේ වීඩියෝ එක දැන් මෙතනින් ඉවරයි. මම එහෙනම් ගිහිල්ලා එන්නම්. මම ජනිත් අයුවන්.